ආයිබෝන් කියලා පිළිගන්නවා SL අනුසර ඇකඩමි YouTube නාලිකාවට ඔයාලා හැමදෙනාවම. ඉතින් ඔයාගේ ලැප්ටොප් එක නැත්නම් කම්පියුටර් එක ස්ලෝ වෙන්න බලපාන හේතු පහක් ගැන තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඊට කලින් ඔයා මගේ channel එක subscribe කරලා නැතිනම් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ device එකට notification නම් මාර්ගයෙන් ගෙන්වා ගන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න කම්පියුටර් speed up video series එකේ මගේ කලින් වීඩියෝ බැලුවේ නැතිනම් ඔයාලට පුළුවන් SL අනුසර ඇකඩමි YouTube channel එක YouTube එකේ search කරලා මගේ කලින් වීඩියෝ වලින් ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ මොනවද කියලා බලන්න. ඒ වගේම ඔයා ෆොටෝ එඩිටින් වීඩියෝ එඩිටින් වලට කැමැත්තක් තියෙනවා නම් මගේ channel එක හරහා ඔයාලට ඒ දේවල් ගැන ඉගෙන ගන්නත් පුළුවන්. ඉතින් මම පහළ තියෙන description එකේ ඒවා link දාලා තියන්නම්. ඔයාලා ඒවා ගිහලා බලන්න මොනවද කියලා. අපි දැන් අද වීඩියෝ එකට යමු. ඔයාගේ කම්පියුටර් එක ගත්ත දවසේ වගේම නැතිද? ඔන් කරනකොට ගොඩක් වෙලා යනවාද ඔන් කරගන්න? ඒ මදියට මොකක් හරි වැඩක් කම්පියුටර් එකේ කරගන්න ගියාම කම්පියුටර් එක ස්ට්‍රක් වෙනවද? ඒ කියන්නේ ඔයාගේ කම්පියුටර් එක එහෙනම් ස්ලෝ වෙලා නේද? ඉතින් අපි ලැප්ටොප් එකක් කම්පියුටර් එකක් මෙලදී ගත්තී වැඩියෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ අද කාලේට ගැලපෙන ස්පීඩ් එක තියෙනවද කියන එක ගැන. ඉතින් ඔයාට තියෙන low spec කම්පියුටර් එකක් නම් මම ඔයාලට අද කියලා දෙන්නේ ඔයාගේ කම්පියුටර් එක ස්පීඩ් අප් කරගන්න ඔයාට කරන්න පුළුවන් දේවල් පහක් ගැන. මම පළවෙනියට කියන්න යන්නේ ඔයා කම්පියුටර් එකේ ඩෙස්ක්ටොප් එකට ෆයිල් සේව් කරනවද? එහෙම කරනවා නම් ඔයා ඒ ෆයිල් කම්පියුටර් එකේ වෙන පාර්ටිෂන් එකකට සේව් කරගන්න. අනිත් එක ඒ සේව් කරන ෆයිල් වල තියෙන දේවල් ඔයා මැනේජ් කරගන්න. අනවශ්‍ය දේවල් තියෙනවා නම් ඩිලීට් කරලා දාන්න. ඒ විතරක්ම මදි. මේ ඩිලීට් කරලා දාන දේවල් ගිහිල්ලා රැඳෙන්නේ රයිසිකල් පින් එකේ. ඒක ඔයාට පුළුවන් රයිසිකල් පින් එක උඩ රයිට් ක්ලික් කරලා empty රයිසිකල් පින් කරගන්න. මෙතෙන්දී අනිත් කාරණාව ඔයාට ගොඩක් වැදගත් ෆයිල් තියෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔයා නිතරම භාවිතා නොකරනවා ඇති. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ ෆයිල් තියෙනවා නම් Google Drive එකට අප්ලෝඩ් කරලා ඔයාගේ hard disk එකේ ස්පේස් එක වැඩි කරගන්න. එහෙම නැත්නම් portable data storage එකට ඔයාගේ data ටික දාලා තියාගන්න පුළුවන්. නැත්නම් ඔයා ෆයිල් සේව් කරන්න ඔයාගේ RAM එකේ storage එක අඩු වෙන්න බලපානවා. පරිගණකය slow වෙන්නේ ඒක නිසා. ඒක නිසා ඉස්සෙල්ලා කිව්ව කාරණාවේදී ස්පේස් එක වැඩි වෙනවා කියන්නේම ඔයාගේ පරිගණකයේ ස්පීඩ් එක යම් කිසි මට්ටමකට වැඩි කරගන්න පුළුවන් කියන එක ගැනයි. දෙවෙනියට කතා කරන්නේ ඔයාගේ කම්පියුටර් එක ස්ලෝ වෙනකොට ඔයාට දැනෙන්නේ නැති ඔයාගේ කම්පියුටර් එක ගොඩක් රත් වෙනවා කියලා. ඉතින් මේ කම්පියුටර් වල කූලින් ෆෑන් එකක් තියෙද්දිත් කම්පියුටර් එක රත් වෙනවා කියන්නේ පොඩ්ඩක් ඔයාගේ කම්පියුටර් එක බලන්න කම්පියුටර් එකේ දූවිලි බැඳලා තියෙනවද කියලා. මේ විදිහට කම්පියුටර් එකට ඩස්ට් එක ගියාම වෙන්නේ කම්පියුටර් එකත් කූලින් ෆෑන් එකත් අතර තියෙන සම්බන්ධය බිඳ වැටෙන එක. ඉතින් ඔයාට පුළුවන් බ්ලෝවර් එකක් නැත්නම් වැකියුම් ක්ලීනර් එකක් භාවිතා කරලා මේ ඩස්ට් එක ඉවත් කරලා ඔයාගේ කූලින් ෆෑන් එක වගේම අනිකුත් කොටස් පිරිසිදු කරගන්න. ඒ විතරක්ම මදි. ඔයා බොහෝ දුරට කම්පියුටර් එක තියාගෙන තියෙන තැන ඩස්ට් එකකින් තොරව පිරිසිදු කරලා තියාගන්න ගොඩක් උනන්දු වෙන්න. ඔයා ලැප්ටොප් එකක් භාවිතා කරනවා නම් ඒක තැනින් තැනට අරගෙන යනවා එන්න පුළුවන්. එතකොටත් ඔයාගේ ලැප්ටොප් එකේ තියෙන මේ කූලින් ෆෑන් එකට ඩස්ට් එක ගියාම ඒකේ තියෙන ක්‍රියාකාරීත්වය මන්දගාමී වෙනවා. එතකොට තමයි මේ කම්පියුටර් වල රත් වීම වැඩියෙන්ම සිද්ධ වෙන්නේ. රත් වීම වැඩි වෙනවා කියන්නේ කම්පියුටර් එක ස්ලෝ වෙනවා කියන එක තමයි. ඒ වගේම මෙතනදී තව දෙයක් කියන්න ඕන. ඔයා ලැප්ටොප් එක නැත්නම් කම්පියුටර් එකට හොඳ වාතාශ්‍රයක් ලැබෙන විදිහට මේ කම්පියුටර් එක තියාගන්න බලන්න. මොකද ගොඩක් දෙනෙක් මම දැකලා තියෙනවා කම්පියුටර් එක කූලින් ෆෑන් එක වෙහිලා යන ආකාරයට තියාගන්නවා. එහෙම කරන්න එපා යාළුවනේ. ඒක ඔයාගේ පරිගණකයට ගොඩක් හොඳ නැති දෙයක්. ලැප්ටොප් භාවිතා කරන ගොඩක් දෙනෙක් කරන වැරද්දක් තමයි පංච් එකක් උඩ නැත්නම් රෙදි කෑල්ලක් උඩ එහෙම නැත්නම් ඇඳ උඩ තියාගෙන වැඩ කරන එක. බොහෝ ලැප්ටොප් වල මේ කූලින් ෆෑන් එක නිර්මාණය කරලා තියෙන්නේ ඒකේ යටපැත්තේ. එතකොට මේ ලැප්ටොප් එකේ කූලින් ෆෑන් එකට ලැබෙන වාතාශ්‍රය නොලැබෙන නිසා ලැප්ටොප් එක රත් වෙන්න පටන් ගන්නවා. එතකොට මේ ස්ලෝ වෙන ලැප්ටොප් එක නවත්තන්න මොනම ක්‍රමයකින්වත් බෑ. ඒක නිසාවත් පුළුවන් තරම් උත්සාහ කරන්න ලැප්ටොප් එකට හොඳ වාතාශ්‍රයක් ලැබෙන්න තියාගන්න. තුන්වෙනියට කතා කරන්නේ සිස්ටම් රික්වයර්මන්ට් ගැන. ඔයා පරිගණකයට යොදා ගන්න ඇප්ලිකේෂන් ඔයාගේ පරිගණකයේ තියෙන සිස්ටම් රික්වයර්මන්ට් වලට ගැලපෙන ඒවාද කියලා හොඳට චෙක් කරලා බලලා ඔයා ඇප්ලිකේෂන් ඉන්ස්ටෝල් කරගන්න. මොකද ඇප්ලිකේෂන් එකක් හදාද්දී සිස්ටම් රික්වයර්මන්ට් වලට අනුව තමයි මේ
යම් කිසි software එකක් නිර්මාණය කරන්නේ. ඒ වගේ application එකක් ඔයාගේ පරිගණකයට නොගැලපෙන එකක් නම් install කරලා ඔයා run කරන්න ගියොත් ඔයාගේ Windows පද්ධතියම බිඳ වැටලා යන්න පුළුවන්. නැත්නම් system එක crash වෙලා යන්න ඉඩ තියෙනවා. ඒක නිසා යම් කිසි application එකක් යොදාගනිද්දී මේ system requirement ගැන ඔයා සැලකිලිමත් වෙන්න. ඒක ඔයාගේ පරිගණකයේ speed එකටත් හොඳක් වෙනවා. නැත්නම් ඔයාට මේ වගේ system requirement නැති application එකක් යොදාගෙන ඔයාට දුක් වෙන්න සිද්ධ වෙයි. හතරවෙනියට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා ඉන්ටර්නෙට් යූස් කරන්න භාවිතා කරන්නේ Chrome browser එක නම් ඔයාගේ කම්පියුටර් එකේ RAM එක වැඩිපුරම යූස් කරන්නේ මේ Chrome browser එකයි. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ Chrome browser එකක් නම් තියෙන්නේ ඒක ඉවත් කරලා වෙනත් browser එකකට ඔයාට යොමු වෙන්න. එතෙන්දී ඔයාට ඔයාගේ ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන් කම්පියුටර් එකේ. අවසාන වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ යාළුවනේ ඔයාලගේ කම්පියුටර් එකේ C drive එක ඒ වගේම C drive එකේ තියෙන drivers update කරගන්න පුළුවන් tool එකක් ගැනයි. ඉතින් ඔයාලට ඉන්ටර්නෙට් එකේ ඕන තරම් මේ tools තියෙනවා භාවිතා කරන්න. මම උදාහරණයක් වශයෙන් ගත්තොත් ඔයාට පුළුවන් CC cleaner එකක් භාවිතා කරලා ඔයාගේ කම්පියුටර් එකේ තියෙන drivers update කරගන්න. ඒ වගේම ඔයාගේ partition C එක C drive එක clean කරලා තියාගන්න පුළුවන්. ඒකෙන් ඔයාට යම් තාක් දුරට ඔයාගේ කම්පියුටර් එකේ speed එක වැඩි කරගන්න පුළුවන්. හරි පරිගණකයට CC Cleaner කියන ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගත්තා නම් ඒක ඕපන් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට දකින්න ලැබෙන්නේ. එතන තියෙනවා registry කියලා එකක්. registry කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් එතනදී මේ scan for issues කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊළඟට ඔයාලට මෙතන මේ වගේ search වෙලා එනවා. මම නම් යාළුවනේ මේ ළඟදී මේ දවසක මේක ක්ලීන් කරලා දැම්මා. ඒක නිසා මගේ වැඩි ෆයිල් පෙන්නන එකක් නැති වෙයි. ඔයාලගේ මෙතන අනවශ්‍ය ෆයිල් මෙතන search වෙලා එනවා තිබුණොත් ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඒවා සර්ච් කරලා අරගෙන ඔයාලට පුළුවන් මෙතන review selected issues කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ dialog box එකක් එනවා do you want to back up the registry before making changes කියලා. ඉතින් එයා මෙතන yes කියලා දෙන්න. yes කියලා ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලට අවශ්‍ය කරන දේවල් තිබුණොත් save කරගන්න. ඒ නිසා ඔයා මෙතන save දෙන්න අනිවාර්යෙන්. save කරලා ඔයාලට පුළුවන් pick all selected issue කියන එක ක්ලික් කරලා ඔයාගේ අනවශ්‍ය දේවල් delete කරලා දාගන්න. ඒ විදිහට ඔයාලට clean කරගන්න පුළුවන් යාළුවනේ. අද කාලේ ඔයාලට ඔයාගේ කම්පියුටර් එකේ ස්පීඩ් එක ඔයාලට මාරම වටිනවා ඇති. ඉතින් ඔයාලට මේ කම්පියුටර් ස්පීඩ් අප් වීඩියෝ සීරීස් එක අරගෙන ආවේ ඒක නිසාමයි. ඔයාලගේ අදහස් සහ යෝජනා පහළ කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා යාළුවනේ. මගේ වීඩියෝ හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. නැවතත් හමුවෙමු මේ වගේම වීඩියෝ එකකින් ඊළඟ දවසේ. ඔයාලට සුබ දවසක්.